ආයුබෝවන් හැමෝටම. ඔන්න ඉතින් අදත් මම තවත් රෙසිපි ව්ලොග් එකක් අරගෙන අද ව්ලොග් එකේ මම ඔයගලන්ට පෙන්නන්නම් ක්‍රිස්පි එකට ඩිනර් රෝල්ස් හදන්නේ කොහොමද කියලා. මේක හරියට අර ලංකාවේ තියෙන පාන් වගේම හරිම ක්‍රිස්පි. අනිත් රෙසිපි එක මම ඔයගලන්ට පෙන්නන්නම්. මම මේ සතියේ දවල් කෑමකට වැදපු හැන්දැල්ලු මාළු. මුලින්ම මම මේ මාළු ටික හොඳට සුද්ධ කරගන්නවා. Some salt. මාළු ටික මේ වගේ හොඳට සුද්ධ කරලා අයින් කරලා තිබ්බට පස්සේ වෙනම භාජනයකට මිරිස් කුඩු, ලුණු, කෝන් ෆ්ලවර් සහ පාන් පිටි එකතු කර ගන්නවා. මේ වගේ වතුර ටිකක් දාලා හොඳට මික්ස් කරගන්න. ඊට පස්සේ මේ වගේ මාළු ටික එකතු කරගන්න. ඒකට පස්සේ මේ වගේ මද ගින්නෙන් මාළු ටික බැද ගන්න. ඊළඟට මම පෙන්නන්නම් කොහොමද මේ ක්‍රිස්පි ඩිනර් රෝල්ස් හදාගත්තේ කියලා. මේක හරියට අර ලංකාවේ පාන් වගේ හරිම ක්‍රිස්පි. මුලින්ම ඒකට යීස්ට් එක මද රස්නේ තියෙන උණු වතුර දාලා අයින් කරලා තියාගන්න මිනිත්තු 10ක් වගේ. අපි මේ වගේ උණු කිරි සහ සීනි එකතු කරගන්න ඕනේ. දැන් මේ ඩෝ එක හදන්න අපිට මේ වගේ මැෂින් එකක් ඕන වෙන්නේ නැහැ. ඉන්ස්ටන්ට් ඊස්ට් පාවිච්චි කරොත් අපිට මේ වගේ ඩෝ එකක් හදා ගන්න පුළුවන්. මිනිත්තු 10ක් විතර ඩෝ එක හොඳට අනා ගන්න. එතකොට ඒකට පස්සේ අයින් කරලා තිබ්බොත් ඒක හොඳට පිපිලා එයි. දැන් මේ මිශ්‍රණයට බිත්තර එකක් එකතු කරගන්න. ඒකට පස්සේ රත් කරලා දිය කරපු බටර් එකතු කරගන්න. බටර් එක ඇඩ් කරාට පස්සේ අපි අර මුලින්ම හදාගත්ත යීස්ට් මිශ්‍රණය එකතු කරගන්න. ඒකට පස්සේ පාන් පිටි ටික
එකතු කරගන්න. පාන් පිටි එකතු කරගන්නකොට කෝප්පෙන් කෝප්පේ එකතු කරගන්න. එකපාරටම ඔක්කොම පාන් පිටි ටික දාන්න එපා. මැෂින් එක පාවිච්චි කරන්නේ නැත්නම් මේ වගේ හොඳට අනා ගන්න. දැන් මේක හොඳට අනා ගත්තට පස්සේ ලොකු භාජනයකට දාලා වහලා තියන්න. පැය 4කට පස්සේ වගේ මෙන්න මේ වගේ ඩෝ එක පිපිලා තිබ්බා. දැන් ලොකු බේකින් ට්‍රේ එකක් අරන් ඒකට හොඳට පොල් තෙල් තවරා ගන්න. තවරා ගත්තට පස්සේ ඩෝ එක පොඩි පොඩි රවුම් වලට මේ වගේ හදා ගන්න. මේව රවුම් වලට ඩෝ එක හදාගත්තට පස්සේ තව පැයක් වගේ වහලා අයින් කරලා තියාගන්න. එතකොට ආයිත් ඒක මේ වගේ ඩෝ එක පිපිලා තියෙයි. ඒකට පස්සේ උඩින් දිය කරපු බටර් හොඳට තවරා ගන්න. දැන් මේ ඩිනර් රෝල්ස් ටික සෙල්සියස් අංශක 160ත් 180ත් අතර රස්නේ ඔවන් එක බේක් කරගන්න. මේ ඩිනර් රෝල්ස් හරිම ක්‍රිස්පි. ඔයගලන්ට තේරෙන්න මම එක කඩලා පෙන්නන්නම්. ඉතින් අදත් මේ vlog එක මෙතනින් අවසන්. මම හිතනවා මේ වීඩියෝස් වලට ඕගලන් කැමති වෙයි කියලා. එහෙම කැමති නම් please මේ වීඩියෝ එක like කරන්න and මගේ channel එකට subscribe කරන්න. තවත් වීඩියෝ එකත් එක්ක නැවත හමු වෙනතුරු ආයුබෝවන් from Sri Lanka.